My bottle warmer. අද අපි බොටල් වෝමර් එක ගැන කතා කරමු. මේ තියෙන්නේ මගේ බොටල් වෝමර් එක. මේකේ ෆ්‍රීසිං ඔප්ෂන් එකක් වගේම රත් කරගන්න ඔප්ෂන් එකකුත් තියෙනවා. මේක ෆන්ක්ෂන් වෙන්නේ මේ වගේ වතුර දාලා රත් වුණාට පස්සේ තමයි මේක ෆන්ක්ෂන් වෙන්නේ. මේ විදිහට වතුර පොඩ්ඩක් මේකට දාන්න ඕනේ. පොඩ්ඩක්, ගොඩක් නෙමෙයි, පොඩ්ඩක් දාලා මේක ඔන් කරන්න ඕනේ. එතකොට ඒක ඔන් වෙනවා. ඊට පස්සේ අපිට රත් කරගන්න ඕනේ කිරි ටික අරගෙන දැන් මේ විදිහට රත් කරගන්න ඕනේ. දැන් මේ තියෙන්නේ මගේ බ්‍රෙස්ට් මිල්ක් ටිකක්. මං කලින් දවස් එක්ස්ප්‍රෙස් කරපු ටිකක්. දැන් බබාට මට මේක පොඩ්ඩක් වෝම් කරලා දෙන්න ඕන නිසා මම මේ විදිහට වෝම් එක යූස් කරනවා මිලිලීටර් 30ක් විතර. මේකේ ඔප්ෂන්ස් තියෙනවා. ඒ කියන්නේ පොඩ්ඩකට හරි ගොඩක් ප්‍රමාණයකට හදන්න පුළුවන්. දැන් මෙතන තියෙන්නේ මේ ගොඩක් තියෙනවා නම් මීඩියම් ලෙවල් එක, ඊට පස්සේ අඩු ලෙවල් එක. ඊට පස්සේ මම දැන් මේ අඩු ලෙවල් එකට මේක මිලිලීටර් 30ක් විතර වෙන ලෙවල් එකට හදාගත්තා. දැන් මේක ටිකක් වෙලා තිබ්බට පස්සේ අර වතුර රත් වෙනකොට මේක රත් වෙනවා. ඊට පස්සේ අපිට අර අපේ අතේ ටෙම්පරේචර් එකේ ගානට වගේනේ අපි දෙන්නේ. ඒ කියන්නේ 37 සෙල්සියස් වගේ එන විදිහටනේ දෙන්නේ. ඒ ගානට රත් වුණාට පස්සේ අපි මේක ඔෆ් කරලා බබාට දෙන්න පුළුවන්. එහෙනම් අදත් අපිත් එක්ක එකතු වුණාට බොහොම ස්තුතියි. ඊළඟ එපිසෝඩ් එකකින් හම්බ වෙමු.